අයිබෝන් අපිත් එක්ක එකතු වෙන ටෙක්මේට් යාළුවෝ සියලුම දෙනාට මේ දවස්වල ෆේස් මාස්ක් එකක් හොයාගන්න ටිකක් අමාරුයි. ඒ නිසා මම කල්පනා කරා ඔබට ගෙදරදීම ෆේස් මාස්ක් එකක් ඉතා පහසුවෙන් රුපියල් 2-5ක් අතර මිලකට හදාගන්න ආකාරය කියලා දෙන්න ඕන කියලා. මේක එකවරක් පාවිච්චි කරලා අයින් කරන්න පුළුවන් බොහොම පහසුවෙන්. මේකට අවශ්‍ය වෙන්නේ පේපර් සර්වියට් එකයි, රබර් බෑන්ඩ් දෙකයි, කතුරක්, පේපර් ටේප් එකක්. පේපර් ටේප් එක හොයාගන්න අපහසු නම් ස්ටේපර් කට්ටක් ගැහුවත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් අපි බලමු මෙන්න මේ ආකාරයට මේ පේපර් සර්වියට් එක නමා ගන්න ඕන. නමාගෙන අපි මේ වගේ පසුබිම ටේබල් එකක් උඩ වගේ තියලා මේ විදිහට මේ පේපර් සර්වියට් එක නමා ගන්න පුළුවන්. නමාගෙන ඒකේ දෙපැත්ත පොඩි නැම්මක් යොදනවා. රබර් බෑන්ඩ් එකක් තියලා එක පැත්තකට තියලා අපි ඒකට පේපර් ටේප් එකක් අලව ගන්න ඕන කරනවා. මේ විදිහට පේපර් ටේප් එකක් කපලා අරගෙන මේ විදිහට අලව ගත්තාම ඒක දෙපැත්තටම අලව ගන්න ඕන මේ විදිහට. අනිත් පැත්තට මේ වගේ නැම්මක් යොදලා මේ සර්වියට් එක කපන්න නැතුව ගත්තොත් දිගටම සෑහෙන ලොකුවට මේක හදා ගන්න පුළුවන්. ලොකු කෙනෙකුටත් පාවිච්චි කරන්න පුළුවන්. රබර් බෑන්ඩ් ඇදෙනවනේ. නමුත් කුඩා කෙනෙකුට පොඩි ළමයෙකුට වගේ දානවා නම් මේකේ දෙපැත්තෙන් පොඩ්ඩක් කපලා අයින් කරන්න ඕන අඟල ප්‍රමාණයක් වගේ තමන්ගේ මුහුණේ ප්‍රමාණයට. එතකොට මේක චූටි ළමයෙකුටත් පාවිච්චි කරන්න පුළුවන්. සවිශක්තියොත් හොඳයි. ඒ වගේම මේකේ දැන් අපි මේක ඉවත් කරනකොට අවශ්‍ය නම් මේක රබර් බෑන්ඩ් එක ආපහු වෙන අලුත් එකක් හදන්න ප්‍රයෝජනට ගන්න පුළුවන්. මේ දවස්වල ෆේස් මාස්ක් ගන්න නැතුව එළියටවත් යන්න දෙන්න තත්ත්වයක් තියෙන්නේ. මොකද කොරෝනා වෛරස් තත්ත්වෙන්ද. කඩවල ෆේස් මාස්ක් ගන්න ඇත්තෙත් නැහැ. තිබුණත් ඒවා ගිනි ගන්න. ඉතින් මේ අවස්ථාවේ මේ වීඩියෝ ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. තවත් ඔයාලගේ යාළුවන්ට මේක ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා නම් ෂෙයා කරන්න. සෝෂල් මීඩියා වල Facebook එකේ ඔයාලට මේක ෂෙයා කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔබ මේ වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් එහෙම නැත්නම් මේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක ඔබට පුළුවන් subscribe කරන්න. ඒ වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරන්න පුළුවන්. එතකොට වීඩියෝ එකක් අපි දාපු ගමන්ම ඔබට එහි notification එකක් ළඟටම එනවා. හරි. බොහොම ස්තුතියි. එහෙනම් අද අපි සමු ගන්නවා තවත් වීඩියෝ එකකින් ළඟදිම හමු වෙමු. බොහොම ස්තුතියි.